මකා මට බෑ බං, මට එයා ඕනේ බං, මට බෑ බං එයා නැතුව. මහන්සි වෙනකෝ ඔයාට වැඩි, ඔයාට බඩු වැඩි. මහන්සි වෙන්නකෝ ඔයා. ආ ආ. ආ කෝ බං මෙයා තනිකර බිව්වට පස්සේ පිස්සෙක් වගේ නේ හැසිරෙන්නේ. බීලා හින්දා නෙමෙයි බල්ලෝ, ආදරෙන් පැරදුනාම මොන පිරිමියත් පිස්සෙක් වගේ වෙනවා. මන්ට ඔය මගුල් තේරෙන්නේ නෑ ඔය. මෙන්න මෙයා කාට ඉන්න දීලා තමුසේ එනවා කියන්නේ. එනවා එනවා. මැණික, මගේ මැණික, මට ඔයා නැතුව බෑ. සුදු ඔයා යන්නකෝ මෙතනින් පවුනදී යන්නකෝ ඔයා. ඕයි මේ අහපන් හරිද? උඹට ඒක ගැලපෙන්නේ නෑ. උඹ ඕක හිතින් අමතක කරලා දාපන්. එහෙම හිතින් අතාරින්න පුළුවන්ද යකෝ ආදරේ කියන එක? යකෝ මුහුදේ ඉන්න එක මාළුවද? අපි වෙන එකක් හොයාගමු. යකෝ මුහුදේ කොච්චර මාළු හිටියත් මම ආසේ සාරිකප්පියට. යකෝ උඹට ඕක හරියන්නේ නෑ. ඒක උඹට ගැලපෙන්නේ නෑ. ඔయిత වැඩිය හොඳ එකක් අපි හොයාගමු බං. යකෝ ගැලපෙන්නේ නැතිව ගලපගෙන ඉන්න එකට තමයි ආදරේ කියන්නේ. උඹට එයා කැමති වුණත් මේ අහපන්, එයාගේ පවුලේ අය කවදාවත් උඹට කැමති වෙන්නේ නැහැ බං. උඹ කොහොමද එහෙම කියන්නේ? මට එහෙන් කැමති නොවෙන්න මොකද්ද මගේ තියෙන අඩුපාඩුව? අඩුපාඩුවක් නෑ. උඹට ඔය පැනලා බං. ඉතින් තරිය කියන්නේ කොල්ලෙක්කුත්. මූට ඔට්ටි බං පිස්සු.